ඔයාට මේක ඩවුන්ලෝඩ් කරගන්න තියෙනවා WhatsApp package එක විතර. මම ඔය කට්ටියට කියලා WhatsApp package එකෙන්ම Minecraft එක ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද කියලා. වෙන කිසිම පැකේජ් එකක් ඕනේ ඔව් ගයිස්, ඔන්න මම අද ඇවිල්ලා තියෙන්නේ Minecraft ගැන කියන්න. ඔය කට්ටියන්ට Minecraft Play Store එකට ගිහින් බලන්න රුපියල් 2000 ගාණක් වෙනවා. මම ඔය කට්ටියන්ට කියන්න ආවේ Minecraft free mobile එකට ඩවුන්ලෝඩ් කරගන්න විදිහක් ගැන. මේ Minecraft එකේ අපිට ඔෆ්ලයින් ප්ලේ කරන්නත් පුළුවන්. සර්වර්ස් වල මේ ඔන්ලයින් ප්ලේ කරන්නත් පුළුවන්. මේ ජම ගෙඩියට නෑ. Minecraft අපිට ඔෆිෂියල් වශයෙන් මේ ප්ලේ කරගැනීමේ හැකියාවක් තියෙනවා. මම මේක ගිහිල්ලා පෙන්නන්නම් ඔයගොල්ලන්ට මේ මගේ Play Store එකට. Play Store එකට ගියාට පස්සේ සර්ච් බාර් එකේ මම Minecraft කියලා සර්ච් කරන්නම්. ඔය තියෙනවා. මේකේ ඩේටා නෑ, පොඩ්ඩක් ඉන්න මොකක් හරි ප්‍රශ්නයක්. ඔව් ගයිස් ලෝඩ් වුණා. මෙන්න මගේ Minecraft එක ඩවුන්ලෝඩ් වෙලා කියලා ඔකට එන පේනවා. අන්ඉන්ස්ටෝල් තියෙන්නේ. මෙතන හැබැයි ඇවිල්ලා තියෙනවා යටින් පොඩි ඩිස්ක්‍රිප්ෂන් එක. The app installed on your device don't come from Google Play and may have a different app experience. You can update the app from original sources of install from Google Play කියලා ඇවිල්ලා තියෙනවා. මේකෙන් කියන්නේ guys මම මේක අරගත්තේ ක්‍රැක් වර්ෂන් එකෙන් ඩීප් වෙබ් කියන තැනකින් මම මේක ගත්තේ. ඔය කට්ටියන්ට ඕන නම් නෑ කෙනෙක්ගෙන් අහලා බලන්න ඩීප් වෙබ් ගැන ලොකු විස්තරයක් හොයා ගන්න පුළුවන් ඔය. මේක හොරාට ගත්ත එකක්. ඒ වුණාට අපිට 100%ක් Minecraft official එක ඔය ප්ලේ කරගන්න පුළුවන් මේක. මං ඊට පස්සේ ඔය කට්ටියන්ට කියන්නේ මම පොඩ්ඩක් මේ ප්ලේ කරලා ඔය කට්ටියන්ට පෙන්නන්නම් දැන්. දැන් Minecraft එක ලෝඩ් වුණාට පස්සේ ඔව් වෙනවා. ඊට ප්ලේ බෙටා දෙනවා. ඊට පස්සේ මෙතන මගේ වර්ල්ඩ් එක හදපු එකක් තියෙනවා. අපි create new world යමු. ඊට create වලට දානවා මම name වලට SR Sigma කියලා දානවා මගේ YT channel name එක. ඊට පස්සේ create දෙනවා. ඊට පස්සේ මේ create වෙනවා. පොඩි වෙලාවක් ඉන්න ඕන. මේක PC ගහන එකක් නිසා මේක මොබයිල් ගහනකොට පොඩ්ඩක් හිර වීමේ ගතියක් තියෙනවා. හැබැයි 1 GB RAM එකේ ගහ ගන්න මේක පුළුවන් ඔය කට්ටියන්ට. MB තුන්සියයක විතර ස්පේස් එකක් තියෙන නැති ඔයගේ ස්ටෝරේජ් එකේ ලෝඩ් වෙන්න ටික වෙලාවක් යාවි. අන්න පොඩි කට්ට ගානක් ගියා. අන්න යනවා. ඔහොම තමයි. ඉස්සරහ මම Minecraft game play video දාන්නම්. ඔයාට මේක ඩවුන්ලෝඩ් කරගන්න තියෙනවා WhatsApp package එක විතර. මම ඔය කට්ටියට කියලා දෙනවා WhatsApp package එකකින්ම Minecraft එක ඩවුන්ලෝඩ් කරගන්න කොහොමද කියලා. වෙන කිසිම පැකේජ් එකක් ඕන මේ WhatsApp package එක ඇතුලේ. නෝමල් ඩේටා අවශ්‍ය වෙන්නේ නෑ ඒකට. මේක ලෝඩ් වෙනකන් ටික වෙලාවක් ඉවසන් ඉන්න ගයිස්. අන්න ලෝඩ් වුණා. ඔන්න ඔහොම මේක ඔන්න වුණා. වැට් අපි ආවේ හිම පළාතකට. හිම දිස්ත්‍රික්කයකට. මෙහෙම යන්න අපිට පුළුවන්. සේරම මේ එන් වර්ල්ඩ් එක එන් පෝටල් සියල්ල මේකේ තියෙනවා. මගේ යාළුවෙකුත් YouTube video කරන මේ සම්බන්ධව බලන්න පුළුවන්. තාම මේ වීඩියෝ අප්ලෝඩ් කරේ නෑ. මං එයාගේ නේම් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. මේ අපිට ගහක් කපා ගන්න පුළුවන් සුපිරි ගහක්. මාත් මේක ගත්තේ යාළුවෙක්ගෙන්. මෙහෙම එන්න පුළුවන් මේකට. ඊට පස්සේ මෙහෙම ඇවිල්ලා මේක ඇත්ත එක වගේම තමයි. ඊට ක්‍රාෆ්ටිං ටේබල් එක අපිට හදාගන්න පුළුවන්. මම මේක ඉස්සරහට ප්ලේලිස්ට් එකක් දෙන්නම්. මේ සියල්ල හරි. දැන් මම ඔය කට්ටියන්ට කියලා දෙන්නම් කොහොමද Minecraft එක ඩවුන්ලෝඩ් කරගන්න කියලා. WhatsApp package එක ඇතුලේ. ඒක කරගන්න ඔය එමින් ඉන්න ඕන ෆෝන් එකට. ෆෝන් එකට ඇවිල්ලා ෆෝන් එකේ ඇති මගේ YouTube video එක කියලා ඩිස්ක්‍රිප්ෂන් එකේ කියලා එකක් ඇති. ඒ ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ මම දාලා තියෙන මගේ WhatsApp number එක. ඒ WhatsApp number එකට ඔයා මැසේජ් එකක් දාන්න ඕන Minecraft මේ APK Minecraft APK කියලා දාන්න. ඊට පස්සේ මම ඔයාලට Minecraft එක දෙනවා. ඒ කියන්නේ මම සම්පූර්ණ ෆයිල් එක ඔයාලට WhatsApp කරනවා. WhatsApp කරාට පස්සේ ඔයාට ඒක ක්ලික් කරලා ඉන්ස්ටෝල් කරලා ඊට පස්සේ ඒක ඉන්ස්ටෝල් වෙන. ඒ කියන්නේ එක පාරක් ක්ලික් කරාට පස්සේ ඒක ඉන්ස්ටෝල් වෙනවා ඔටෝමැටිකලි. ඊට පස්සේ තියෙන වැඩ ඒක ප්ලේ කරන්න. ඒකේ ඊසි ප්‍රොසෙස් එකක් තියෙන. ඒක WhatsApp message එකට එනවා පොඩි ඩොකියුමන්ට් වගේ ෆයිල් එකක්. ඒක ඩවුන්ලෝඩ් කරගන්න පොඩි වෙලාවක් යයි WhatsApp package එකෙන් ඩවුන්ලෝඩ් වෙනවා. ඊට පස්සේ ඒක ආයෙමත් ක්ලික් කරාට පස්සේ ඩවුන්ලෝඩ් වෙලා අවසන් වුණාට පස්සේ ඒක ඉන්ස්ටෝල් එක පොඩි ඉරි කෑලි වගේක් ගිහිල්ලා ඒ සේරම අවසන් වුණාට පස්සේ ඔයාලට මේ Minecraft එක ඩවුන්ලෝඩ් කරලා ප්ලේ කරගන්න පුළුවන්. එහෙනම් මම අද ගිහින් එන්නම්. අමතක නොකර මට මැසේජ් එකක් දාන්න WhatsApp APK Minecraft APK කියලා. ඊට පස්සේ මම ඔයාලට ෆයිල් එක දානවා. සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. මගේ වීඩියෝ ඉස්සරහට බලන්න ඕන නම් ඒ ටික කරලා තියන්න. Thank you. අදට යනවා. ආදරේ..